හායි ෆ්‍රෙන්ඩ්ස්, මේ තියෙන්නේ ලෝකෙට දෙකක් තියෙන ලංකාවට එකක් තියෙන බාසුන් නෑ කෙනෙක්ගෙන් හොරකම් කරපු මරිස් ලෑල්ල. යට හැඩේ කොටු ආකාරයෙන් හා උඩ කෑල්ල උල් ආකාරයෙන් අපිට දැක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක ප්‍රීමියම් ආකාරයට මෙන්න මේ බදාම නාලා තියෙනවා. අපිට බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. ඒත් එක්ක මේ පැත්ත ගැන කතා කරනවා නම් මේ අල්ල ගැනීමේ කෑල්ල ත්‍රිකෝණ ආකාරයට තිබෙනවා. හරිද? ඇත්තම කියනවා නම් මේක හදලා තියෙන්නේ තකරන් සහ යකඩ යොදාගෙන හදාගත්තු එකක්. ඒත් එක්ක මේ පැත්ත ගැන කතා කරනවා නම් මෙන්න මෙහෙම අරගෙන අපිට මූණ මේ මෙහෙම අතුල්ලා ගැනීමේ හැකියාවක්ද තිබෙනවා. හරිද? මේක තව තව වැඩවලට ඇත්ත වශයෙන්ම කියනවා නම් බාස් වැඩවලට පමණක් නෙවෙයි, ලැට් එකට ගිහිල්ලා පුකේ ගූ තිබ්බොත් ඔන්න ඔහොම පිහ ගැනීමේ හැකියාවත් අපිට දැක බලා ගන්නට පුළුවන්.